අයිබෝවන් බයිනරි කැම්පස් එකේ ඔයාලව සාදරයෙන් පිළිගන්න ඕනේ. ඉතින් අද ඔයාලට අරගෙන අවිල්ලා තියෙනවා කලින් ගෙනාපු වීඩියෝස් වලට වඩා හාත්පසින්ම වෙනස්ම විදිහේ වීඩියෝ එකක්. ඉතින් මේ වීඩියෝ එක සමහර කෙනෙකුට සෙට් වෙන්න පුළුවන්, සමහර කෙනෙකුට තරහ යන්න පුළුවන්. හරිද? ඒ නිසා කැමති අයට පුළුවන් මේ වීඩියෝ එක බලන්න, අකමැති අයට පුළුවන් මේ වීඩියෝ එක ස්කිප් කරලා යන්න. මොකද මේ වීඩියෝ එක අපි කලින් ගෙනාපු වීඩියෝස් වලට වඩා ගොඩාක් වෙනස් විදිහේ වීඩියෝ එකක්. ඉතින් වීඩියෝ එක මොකද්ද කියලා බලන්න කලින් මතක් කරනවා බයිනරි කැම්පස් එකවත් තාම subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා හැපැති bell icon එක click කරන්න. මොකද බයිනරි කැම්පස් කියලා කියන්නේ YouTube එකේ තියෙන තවත් එක academy එකක් නෙවෙයි, වචනේ පරිසමාප්තාර්ථයෙන්ම කැම්පස් එකක්. ඉතින් අවුරුදු 5කටත් වඩා වැඩි කාලයක් පුරාවට අපිත් එක්ක එකතු වෙලා හිටපු ඔයාලා දැන්ටමත් ඒ ගැන ගොඩක් හොඳට දන්නවා. එහෙනම් වැඩි කතා නැතුව අපි යන් අද ඔයාලා වෙනුවෙන් අරගෙන ආපු වීඩියෝ එක බලන්න. වීඩියෝ එක පටන් ගද්දිම අපි කිව්වා මේ වීඩියෝ එක අපි කලින් ගෙනාපු වීඩියෝස් වලට වඩා හාත්පසින්ම වෙනස් වීඩියෝ එකක් කියලා. ඇත්තටම මං ගාව තියෙන S23 Ultra ෆෝන් එකක්. ඉතින් මම මේ ෆෝන් එක අරගෙන දැනට අවුරුදු 3ක් විතර වෙනවා. අවුරුදු 3කින් විතර මම ෆෝන් එක මාරු කරේ නැහැ. හැබැයි මට මේ දැන් හිතුණා. දැන් මේ වීඩියෝ එක රෙකෝඩ් කරන්නේ මම 8:22 3:46ට. මේ නිකන් ඉන්න වෙලාවේ මට හිතුණා අලුත් ෆෝන් එකක් ගත්තා නම් හොඳයි කියලා. හැබැයි අලුත් ෆෝන් එකක් ගන්නවා කියලා කියන්නේ තියෙන ෆෝන් එක කැඩිලා නෙවෙයිනේ. ඒ කියන්නේ මම ඇත්තටම සල්ලි මේ වෙලාවේ වියදම් කරන්න යන්නේ අනවශ්‍ය දෙයකට. ඉතින් මාව දන්න කට්ටිය දන්නවා මම අනවශ්‍ය දේවල් වලට සල්ලි හොයන්නේ ට්‍රේඩින් වලින් කියලා. හරි. ඒ කියන්නේ මට මොන හරි දෙයකට අත්‍යවශ්‍ය දෙයක් නෙවෙයි නම් ඒක මට අනවශ්‍ය දෙයක් නම් මම ගොඩක් වෙලාවට කරන්නේ කීයක් හරි account එකට දාගෙන ට්‍රේඩ් කරලා ඒ සල්ලි ටික හොයාගෙන ඒ අදාළ දෙයට වියදම් කරනවා. හදිසියෙ හැරි මට ඒ සල්ලි ට්‍රේඩ් කරලා හොයන්න බැරි වුණොත් මම ඒ අදහස හිතින් අත්හරිනවා. ඉතින් මම දැන් ලෑස්ති වෙන්න යන්නේ මගේ අලුත් ෆෝන් එක ගන්න සල්ලි ටික හොයාගන්න. ඉතින් ඒක පුළුවන් වෙයිද? ඒක බැරි වෙයිද කියන එක මමවත් දන්නේ නැහැ. මම දැන් ගන්න බලාපොරොත්තු වෙන්නේ. මම Apple fan කෙනෙක් නෙවෙයි. හරිද? මම Apple device කලින් නම් පාවිච්චි කරා. හැබැයි Samsung වලට මාරු වුණාට පස්සේ Apple devices වල මොනවද තියෙන්නේ කියලා ඇත්තටම මට හිතුණා. ඒ නිසා මම Apple fan කෙනෙක් නෙවෙයි. හරි මම Android fan කෙනෙක්. එතකොට මම දැන් අලුතෙන්ම ගන්න යන්නේ S26 Ultra phone එක. ඉතින් අපි බලමු. දැන් මම තාම ගණන්වත් බැලුවේ නැහැ. ඉතින් අපි බලමු මේ S26 Ultra phone එක කීයක් වෙනවද කියලා. මං ගාව තියෙන $322ක්. මේ $322න් අපිට මේ ෆෝන් එක ගන්න සල්ලි හොයාගන්න පුළුවන් වේද කියලා අද මේ වීඩියෝ එකෙන් බලමු. ඉතින් මේක හොයාගන්න බැරිනොත් මමගේ අදහස සම්පූර්ණයෙන්ම අතහැරලා දානවා අලුත් ෆෝන් එක ගන්න. අපි දැන් බලමු මේ ෆෝන් එක රුපියල් කීයක් වෙනවද කියලා. හරි මේක අපි උඩින්ම තියෙන සයිට් එකේ බලමු. අපි නිකන් ගොඩක් හොයන්න අවශ්‍ය නැහැ. මට 256GB නම් මදි. සාමාන්‍යයෙන් 512 එක 376යි 1TB එක 556යි. එතකොට මට 512GB වගේ තිබ්බනම් ඇති 1TB නම් මට අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ කියන්නේ මම සාමාන්‍යයෙන් 376ක් හොයන්න ඕන මේ ෆෝන් එක ගන්න. 376000ක් මට ඕන. 376000ක් කියලා කියන්නේ අපි බලමු ඩොලර්ස් කීයක් මම හොයන්න ඕනද කියලා. 376500 බෙදීම අපි සාමාන්‍ය ඩොලර් රේට් එක 350 දාලා බලමු. ඔයාලට පේනවා ඇති ඩොලර් 1076ක් හොයන්න ඕන මම මේ ෆෝන් එක ගන්න. ඉතින් මගේ අද ටාගට් එක තමයි මෙන්න මේ ෆෝන් එක ගන්න. මං ගාව තියෙන ඩොලර් 322ක්. මෙන්න මේ ඩොලර් 322කින් 1076ක් ඩොලර් 1076ක් හොයන්න ඕන. එතකොට අපි බලමු කීයක්ද මගේ බැලන්ස් එක එන්න ඕනේ කියලා. 322කින් 1076ක් ගියාම 1076 එකතු කිරීම 322. ඒ කියන්නේ මගේ බැලන්ස් එක 1398ක්. ඒ කියන්නේ 1400ක් වෙනකම් මම අප් කරන්න ඕන මේ ෆෝන් එක ගන්න නම්. හරි. අපි එනම් පටන් ගමු. අපේ මේ account එක අප් කරලා මෙන්න මේ අලුත්ම ෆෝන් එක ගන්න. ඉතින් මේක දැන් මට කරන්න පුළුවන් වුණොත් මම අදම ගිහිල්ලා අලුත් ෆෝන් එක අරගෙන එනවා. ගන්න පුළුවන් වුණොත් ඊළඟ ට්‍රේඩින් වීඩියෝ එකේදී අනිවාර්යයෙන්ම ෆෝන් එක පෙන්නන්න. හරි. අපි එනම් ලෑස්ති වෙමු අපේ වැඩේ කරන්න. 1398ක් වෙනකම් මම අප් කරන්න ඕනේ. කියන්නේ 1400ක් 322ක් තියෙනවා. අපි එන වැඩේ පටන් ගමු. හරි මම මුලින්ම කරන්නේ rise and fall එක. මම මෙතනින් rise and fall කියන trading method එක select කරගන්නවා. market එකත් මම දාගන්නවා already 100 index එකට මම ආසම market එක. ඊළඟට අපි chart එක දාගමු 1 minute වලට. අපි duration එක 5 ticks විතර දාලා trade කීපයක් දාලා බලමු. stake එක අපි දාමු දැනට ඩොලර් 50න් විතර. ආරම්භයේනේ නේද? තව ටිකක් පල්ලෙහාට ආවනම් අන්න හරි. හරි. ඔන්න මම ගත්තා rise trade එකක්. අපි බලමු අපි පළවෙනි trade එක. මේ trade එක නම් loss වෙන පාට අද තියෙන්නේ. හරි. ඔන්න profit පැත්තට ගියා. හරි. පළවෙනි trade එක අපි profit කරා. ඔයාලට පේන්නේ නැති ඩොලර් 50න් තමයි අපි පළවෙනි trade එක ගත්තේ. අපි ආපහු 367 අපි 100න් විතර දාමු නේද? පුළුවන් දාන්න.
හරි මං ඔන්න ආපහු සැරයක් එක ටික් එකක් පරක්කුයි මම ට්‍රේඩ් එක ගත්ත එක. හරි ඔන්න ඒ ට්‍රේඩ් එක අපි ලොස් වුණා. ඊළඟ ට්‍රේඩ් එක අපිට දාන්න සිද්ධ වෙනවා $200න්. හරිද? අපි බලාගෙන ඉමු. හරි හරි ඔන්න මම ඊළඟ ට්‍රේඩ් එක දැම්මා. ෆෝල් ට්‍රේඩ් එකක් තමයි දැම්මේ. අන්න ඒක නම් අපිට හරිම තැනින් ඕපන් වුණා. ඔයාලට පේන්නේ නැති උඩින්ම තමයි ට්‍රේඩ් එක ඕපන් වුණේ. ඔන්න ඒ ට්‍රේඩ් එක අපි දාලා තියෙන්නේ. ඔන්න එතනින් අපිට $96ක් ආවා. හරි අය බලන් ඉමු. හරි ඔන්න මම ආපහු සැරයක් ෆෝල් ට්‍රේඩ් එකක් පර්චේස් කරා. අපි බලමු මේ ට්‍රේඩ් එකේ රිසල්ට් එක මොකද වෙන්නේ කියලා. එන්න පහලට අන්න ඒ වගේ එන්න ඕන පහලට. හරිද? එතකොට තමයි අපිට සතුරු. මේකත් මම $200ම තමයි දැම්මේ. දැන් අපිට තියෙන $600ක්. කීයද ගන්න? කීයද අපි ගන්න ට්‍රේඩ් එක? 200ම ගන්නවද? 200යි ඊළඟ 400යි. එතකොට 600 ඉවරයි. ඒ නිසා අපි මේක ආපහු $100 විතර අඩු කරලා දාමු. හරි. අය බලාගෙන ඉමු. හරි ඔන්න මම බයි ට්‍රේඩ් එකක් පර්චේස් කරා. අපි බලමු මාකට් එක අප් වෙනවා කියලා තමයි මම ට්‍රේඩ් එකට එන්න උනේ. ටික් 3යි 4යි 5යි. මොකද කියන්නේ මට ෆෝන් එක ගන්න පුළුවන් වේද? හරි ඔනේ ට්‍රේඩ් එකත් හරි. අය බලන් ඉමු. අපේ ඊළඟ ට්‍රේඩ් එක ගන්න බයි එකක්ද සෙල් එකක්ද? බැලන්ස් එක අප්ඩේට් උන්නේ නැහැ වගේ. හරි ඒක අප්ඩේට් වෙයිනේ. බලාගෙන ඉමු අපි. හරි ඔන්න බැලන්ස් එක අප්ඩේට් වුණා. දැන් 724ක් තියෙනවා. අපිට ඕනේ 1400යි. ඒ කියන්නේ තව 700ක් තමයි ඕන. හරි ඔන්න මම ආපහු ගත්තා ෆෝල් ට්‍රේඩ් එකක්. අපි බලමු මේකේ රිසල්ට් එක මොකද වෙන්නේ කියලා. මේක නම් හරියන්නේ නැහැ වගේ නේද? හරි ගියා. හරි මම හිතුවෙත් මේ ට්‍රේඩ් එක ලොස් වෙයි කියලා. හරි දැන් අපි $200 විතර දාමු නේද? හරි අපි ඔන්න $200න් තමයි ඊළඟ ට්‍රේඩ් එක ගන්න ලෑස්ති වෙන්නේ. හරි මම ඔන්න ආපහු සැරයක් ෆෝල් ට්‍රේඩ් එකක් පර්චේස් කරා. ඒකත් උඩින්ම ඕපන් වුණා. අපි බලමු හරියට හරි. ඔයාලට පේනවා ඇති පස්වෙනි ටික් එක. ඔන්න ඒ වැඩෙත් ගොඩ්. දැන් $998ක් තියෙනවා. හරි ඔන්න මම ආපහු බයි ට්‍රේඩ් එකක් පර්චේස් කරා. ඒ කියන්නේ රයිස් ට්‍රේඩ් එකක්. අපි බලමු මේකේ රිසල්ට් එක මොකද වෙන්නේ කියලා. හරි ඔන්න ඒ ට්‍රේඩ් එකත් අපි ප්‍රොෆිට් කරා. හරි හරි ඔන්න මං ආපහු සැරයක් ෆෝල් ට්‍රේඩ් එක. අයියෝ ඒක නම් අපරාධේ. හරිද? ඒක තව උඩින් ඕපන් වෙන්න තිබ්බ එක. හරි ඒක උඩින් ඕපන් වෙන්න තිබ්බ එක අපරාධේ. කවන්න නැහැ. කරන්න දෙයක් නැහැ. 200යි ඊළඟට 400න් ගන්න තියෙන 500යි තියෙන තව. හරි ෆෝන් එක ගන්න බැරි වේද? නෑ 980 එකක් තියෙනවා. හරි මේක බැලන්ස් එක අප්ඩේට් වෙනවා. මම හිතන්නේ පොඩ්ඩක් වෙලා යනවා. මෙන්න මේක නිසා මට මාකට් එක පේන්නේ නැහැ හරියට. අපි අයින් වෙන කලින් පොඩ්ඩක් ට්‍රේඩ් එක ගන්න. මොකද මේක ලොස් කරගන්නත් බෑ. හරි දැන් අපිට තියෙනවා $981.42ක්. මම පොඩි බ්‍රේක් එකක් ගත්තා. හේතුව එක දිගට ට්‍රේඩ් කීපයක් දාගෙන ගියා. මේක මේ මමත් කරන්නේ හෙනම පරිස්සමෙන්. හේතුව තමයි මටත් ෆෝන් එක ගන්න හෙන ආසාවක් තියෙනවා. ඒක ගන්න ඕනේ කියලා හිතුනහම ගන්න ඕනේ. මමත් කැමති නෑ මේ චැලෙන්ජ් එක පරදින්න. ඒ නිසා මම පොඩි බ්‍රේක් එකක් ගත්තා. අපි ආපහු අපේ ට්‍රේඩින් සෙෂන් එක පටන් ගමු. හරි ඔන්න මම මෙතනින් ආපහු සැරයක් ෆෝල් ට්‍රේඩ් එකක් පර්චේස් කරා. අපි බලමු $200න් තමයි මේ ට්‍රේඩ් එකත් මම පර්චේස් කරේ.
හරි ඒක තව ඩිංගෙන් ලොස්ට් හරි පොඩි ප්‍රමාණයකින් තමයි ට්‍රේඩ් එක වින් කරේ 1164යි අපි 1400ක් හොයන්න ඕනේ අපිට ෆෝන් එක ගන්න නම් අපි බලමු අලුත් channel එක මොකද වෙන්නේ කියලා හරි ඔන්න මම ට්‍රේඩ් එකක් පර්චේස් කරා අයියෝ ඒකත් බලන්න සෑහෙන උඩින් ඕපන් උනේ හරි ඒ කියන්නේ හරි තැනට සෙට් වුණා නම් ඔච්චර දඟලන්න දෙයක් නැහැ ට්‍රේඩ් එක වින් හැබැයි ඔච්චර දඟලන්න දෙයක් නැහැ අපිට තව ඩොලර් 60ක් විතර ඕනේ නේ ඩොලර් 60ක් විතර තමයි ඕන දැන් තියෙන සල්ලි වලින් ගන්නත් පුළුවන් 1000 ගන්නනේ අර 332 ඉතින් ගන්න එක අපරාධනේ ඒ නිසා අපි ඩොලර් 60ක් විතරනේ ඕනේ ඩොලර් 100න් විතර දාමු අපි 1 ටික් එකක් දාමුද බලන්න හරි ඔන්න මම ගත්තා ට්‍රේඩ් එක හරි ඔනේ ට්‍රේඩ් එක ලොස්ට් අපි ආපහු ඩොලර් 200න් දාමු මේක වින් කරගන්න ඕන මේක වින් කරොත් අපි ගොඩ බලන්න මේක දැන් අර මාරු කරන්න තියෙන නිසා හරි අමාරුයි හරි ඔන්න මම ට්‍රේඩ් එක පර්චේස් කරා එකත් ලොස් නේ අනේ ඒක වින් කරලා හරි මම හිතුවේ ලොස් කියලා හරි ඒ ට්‍රේඩ් එකත් වින් කරලා දැන් අපිට තියෙනවා 1429 ඒ කියන්නේ ෆෝන් එක ගන්න සල්ලි දැන් රෙඩි ඔන්න දැන් අපි අපේ ෆෝන් එකට අවශ්‍ය කරන සල්ලි ටික අපි හොයාගෙන තියෙන්නේ හරිද දැන් තියෙන්නේ මේ සල්ලි ටික කවුරු හරි ඩොලර්ස් ගන්න කෙනෙක් ආපු ගමන් ඩොලර්ස් ටික විකුණලා සල්ලි ටික ගන්න එක. ඒ කියන්නේ කෑෂ් කරගන්න එක. දැන් ඩොලර්ස් නේ තියෙන්නේ. බැංකුවට ගන්න බෑනේ. ඒතර ඩොලර්ස් කවුරු හරි ගන්න කෙනෙක් ආව ගමන් එයාට ඩොලර්ස් ටික දීලා රුපියල් වලට කන්වර්ට් කරගන්නවා. කන්වර්ට් කරගෙන මට පුළුවන් ෆෝන් එක අරගෙන එන්න. ඉතින් මේ ඩොලර්ස් ටික විකුණ ගන්න මම හිතුවට අදම ඕක විකුණ ගන්න මම හිතන්නේ පුළුවන් ඒ කියලා. මොකද අද හවස ක්ලාස් උත් තියෙනවනේ අපේ. ඒ හින්දා මම හිතන්නේ ටයිම් එක ගොඩක් මේවා කරගන්න ඩේටා ට්‍රාන්ස්ෆර් කරගන්න අනම්මනම් වැඩ ටිකක් පොඩි කාලයක් යන නිසා මම හිතන්නේ අදම ෆෝන් එක ගේන්න පුළුවන් වෙයි කියලා. හැබැයි හෙට නම් මම අනිවාර්යෙන් ෆෝන් එක අරගෙන එනවා. ඒ වගේම තමයි මේ වීඩියෝ එක මම කරේ මම කිව්වනේ මේක පටන් ගද්දිම කෙනෙක්ට සමහරට තරහ යන්න පුළුවන් කෙනෙක්ට සමහරට මේක හිතට වදින්න පුළුවන්. මම දන්නේ ඔයාට මේක හිතට වැදුනද එහෙම නැත්නම් ඔයාට තරහ ගියාද කියලා. හොඳට මතක තියාගන්න මම මේ විදිහට ට්‍රේඩින් කරන්නේ මම අවුරුදු ගාණක් පුරුදු වෙච්ච නිසා. හරි. ඒතර මම රිස්ක් එක මැනේජ් කරගන්න දන්න නිසා. ඔයා අවුරුදු ගානක් මේක ප්‍රැක්ටිස් කරලා ඔයාගේ මේ ස්කිල් එක නැත්තම් ඔයා මේ විදිහට කරන්න යන්න එපා. හරිද? ඔයා මේක කරනවා නම් අනිවාර්යයෙන්ම රිස්ක් මැනේජ්මන්ට් එකක් ෆලෝ කරලා හරි විදිහට මේක කරන්න. මොකද මම හරි විදිහට කරන account එකක් වෙනම තියෙනවා. මේ account එක මම ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ මට මොන හරි සල්ලි ප්‍රමාණයක් අවශ්‍ය වුණොත් ඒ සල්ලි ටික ඉක්මනට හොයාගන්න විතරයි. එහෙම නැතුව අර ඔයාලා දැන් මේ වැඩේ පටන් ගද්දි ප්ලෑන් කරා වගේ කරගෙන යන්න මේ ක්‍රමේ පාවිච්චි කරන්නේ නැහැ. මේ විදිහට ඒ විදිහට දිගටම එක දිගට හැමදාම මේ විදිහට ප්‍රොෆිට් කරගෙන යන්නත් ට්‍රේඩින් වලදී අමාරුයි. හරි. ඒ නිසා එහෙම කරන්න පුළුවන් කියලා හිතන්නත් එපා. අපි මේක පුළුවන් තරම් පිළිවෙලට තමයි කරගෙන යන්න ඕනේ. ඒ වගේම තමයි මේක ඔයාලට ෆයිනෑන්ෂියල් ඇඩ්වයිස් එකක් නෙමෙයි. කියන්නේ ඔයාලට සල්ලි මොන හරි අවශ්‍ය වුණාම ටක් ගාලා මේ විදිහට සල්ලි දාලා එහෙම ගන්න කියන වීඩියෝ එකකුත් නෙවෙයි. මට ඔයාලට නිකන් පෙන්වන්න ඕමනාව තිබ්බේ මගේ ජීවිතේ එක කොටසක් විතරයි. හරිද? ඒ කියන්නේ මම සල්ලි හොයන තවත් එක විදියක් විතරයි. හරිද? ඒක විතරක් ගන්න ඔයාලට මොටිවේෂන් එකක් අවශ්‍ය නම් මේ වීඩියෝ එකකින් ඒ අවශ්‍ය මොටිවේෂන් එක ගන්න. එතනින් එහාට වැරදි විදිහට ට්‍රේඩ් කරලා සල්ලි නැති කරගන්න එපා. ඒ වගේම තමයි දැන් ওই කමෙන්ට් සෙක්ෂන් එකේ සමහර අය දායි පඬිතුකම් පෙන්නනවා, ෂෝ එක පෙන්නනවා කියලා. එහෙම එකක් නැහැ. මමත් ඔයාලා වගේම දුප්පත් කොල්ලෙක්. හරිද? ඉතින් මගේ තියෙන ආසාවට මම මේ වැඩේ ගොඩ දාගත්තා. ඒ නිසා මේ මගේ පඬිතුකම්වත් ෂෝ ඔෆ් එකක්වත් නෙවෙයි කියන එකත් අනිවාර්යෙන් මතක තියාගන්න. එහෙනම් අද ඔයාලා වෙනුවෙන් අරගෙන ආපු වීඩියෝ එක මම මෙතනින් ඉවර කරනවා. මටත් අද සතුටුයි. මම හිතනවා මේ වීඩියෝ එක බලපු ඔයාලටත් සතුටු ඇති. එහෙනම් අලුත් වීඩියෝ එකකින් අපි ඉක්මනටම ආපහු සැරයක් හම්බ වෙමු. ඒ වීඩියෝ එකේදී මගේ අලුත් ෆෝන් එකත් මම ඔයාලට පෙන්වන්නම්. එහෙනම් ට්‍රේඩින් කරන ඔයාලට good luck, all the best.